හරි. හරි ඔන්න දැන් පිටිපස්සෙන් ආපු කට්ටිය අපි ලියලිය හිටි පොයින්ට් එක semiconductors are of two types කියලා. ඒක ලියා ගන්න. Semiconductors are of two types. පුතේ ඔක ලියන්න ඕනේ. පළවෙනි එක තමයි intrinsic semiconductors. Intrinsic semiconductors. Intrinsic semiconductors. Sorry. Intrinsic semiconductors. Type 2 එක තමයි extrinsic semiconductors. Extrinsic semiconductors. Extrinsic semiconductors. හරිද? මේක තමයි type 2 එක. Extrinsic semiconductors. Semiconductors වර්ග දෙකයි intrinsic semiconductors and extrinsic semiconductors. ඔයාලා intrinsic semiconductors ගැන කොහොමටත් දැන් වෙනකොට ඉගෙනගෙන තියෙන්නේ. ඒ කියන්නේ intrinsic semiconductors කියන්නේ ළමයි සාමාන්‍ය naturally existing crystalline form එකකින් ගත්තාම semiconductor property එක පෙන්වන කට්ටියට තමයි අපි කියන්නේ intrinsic semiconductors කියලා. හරිද? සාමාන්‍ය naturally existing crystalline form එකකින් අපි ගත්තාම එයා semiconductor property එක පෙන්වනවා නම් අපි යාට කියනවා සාමාන්‍යයෙන් intrinsic semiconductor එකක් කියලා. එතකොට ඔයාට මතකයි silicon natural silicon lattice එක ගත්තාම එයා room temperature එකේ තිබ්බහම සහ absolute zero temperature එකේ තිබ්බහම එයා semiconductor properties පෙන්වනවා. එහෙනම් silicon කියන්නේ intrinsic semiconductor එකක්. එතකොට සාමාන්‍යයෙන් group 4 elements ඔක්කොම ඒගොල්ලෝගේ naturally existing crystalline form එකෙන් පුතා intrinsic semiconductors විදිහට තමයි categorize වෙන්නේ. ඔය intrinsic semiconductors ටිකක් modify කරලා අපි ඒගොල්ලෝගේ semiconductive property එක වැඩි කරගන්නවා. අන්න එතකොට මේ modify කරපු intrinsic semiconductors වලට අපි කියනවා extrinsic semiconductors කියලා. හරිනේ ඔක තමයි කතාව. ඒතර naturally මොකක් හරි substance එකක් එයාගේ crystalline form එකකින් semiconductor property එක පෙන්වනවා නම් එයා intrinsic semiconductor එකක්. අපි ඔය intrinsic semiconductor එක අරගෙන එයාට මොන හරි දේවල් දාලා modify කරලා එයාගේ semiconductor property එක improve කරගන්නවා නම් අපි ඊට පස්සේ එයාට කියනවා extrinsic semiconductor එකක් කියලා. ඒතර දැනගන්න ඕන කතාව තමයි extrinsic semiconductor එකක් හදාගන්නත් intrinsic semiconductor එකක් ඕනේ. අපි ලියාගමු මෙහෙම ලියාගෙන ඉවරලා intrinsic semiconductor කියලා පොඩි sub heading එකක් ලියලා අපි පොඩි description එකක් ලියාගමු මෙයා ගැන. लिया गण पुते materials which contain semiconductor properties materials which contain semiconductor properties naturally in their pure crystalline form naturally in their pure crystalline form are called intrinsic semiconductors are called intrinsic semiconductors so point ekak ay kiyannako hari materials which contain mage issak ehunna nadda materials which contain semiconductor properties naturally in their pure crystalline form are called intrinsic semiconductors are called intrinsic semiconductors right ilanga form ilanga point ekak pure materials like silicon germanium from the fourth group are intrinsic semiconductors pure materials like silicon and germanium from the fourth group are intrinsic semiconductors හරි ඊළඟට ලියාගන්න ඊළඟ හෙඩින් එක සබ් හෙඩින් එක extrinsic semiconductors මොකද්ද පුතේ අර
පොයින්ට් එක ආයි කියන්න මොන පොයින්ට් එකද pure materials pure materials like silicon and germanium from the fourth group are intrinsic semiconductors pure materials like silicon and germanium from the fourth group are intrinsic semiconductors hari liya gan extrinsic semiconductors gana extrinsic semiconductors gana liya ganna hari semiconductors semiconductors in which the charge carriers semiconductors in which the charge carriers then api dannawa semiconductors wala charge carrier types deka thiyena monawada types deka free electrons kiyanne ek charge carriers jatiyak right free electrons kiyanne ek charge carriers jatiyak free electrons anith ekak mokakda holes right etakota me semiconductors wala thiyenawa charge carrier types dekak monada charge carrier types deka ekak free electrons anith ekak holes harida etoda liya gana point ekak right mena mehema liya gana semiconductors in which charge carriers are within brackets free electrons and holes increased by semiconductors in which the charge carriers within brackets free electrons and holes are increased by doping onna doping kiyanne metana technical term ekak eh doping kiyanne putha mixing kiyana meaning ekak harida ඔයගොල්ලෝ හිතයි ඩෝපින් කියලා කියන්නේ වෙරේනවාට කියලා නෑ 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 එහෙම නෙවෙයි ඩෝපින් කියලා කියන්නේ මික්සින් වලට හරිද ඩෝපින් බයි ඩෝපින් within brackets mixing impurities ඔතන අපි impurities කියලා කියන්නේ කුණු ජරා වලට නෙමෙයි ඔය impurities කියලා කියන්නේ වෙනත් જાති elements වලට impurities කියලා කියන්නේ other elements then oya dakkani samanyen me silicon lattice eke tibbe silicon vitarai pure form eken inne thing api eyata vena element ekak mix karoth ara eyage pure lattice eke impure wenawa impure kiyanne kunu add wenawa kiyana eka neme ara eyage thiyena me ara me ek type eke elements thiyena eka wenas wenawa eka pure form eka nathi wenawa අනේහින් අපි කියනවා වෙන එලිමන්ට් එකක් අර ලැටිස් එකට පියෝ ලැටිස් එකට වෙන එලිමන්ට් එකක් ඇඩ් කරන හින්දා අපි කියනවා ඇඩ් කරන එලිමන්ට් එක ඉම්පියුරිටි එකක් කියලා. එහෙම නැතු කුණු ඇඩ් කරනවා කියලා නෙමෙයි ඔය කියන්නේ. ඔය කියන්නේ මේ අර අරකේ තියෙන පියුරිටි එක නැති කර ගන්නවා කියලා. අර එක ටයිප් එකක ඇටම්ස් තමයි තිබ්බේ සාමාන්‍ය සිලිකන් ලැටිස් එකක ඉන්ට්‍රින්සික් සෙමිකන්ඩක්ටර් එක තිබ්බ එකම ටයිප් එක ඇටම්ස් අපි ඒකට වෙනත් ටයිප් එකේ එලිමන්ට්ස් මික්ස් කරලා ඒක යර තියෙන පියුරිටි එක නැති කර ගන්නවා හරිද බයි ඩෝපින් මික්සින් ඉම්පියුරිටිස් විතින් බ්‍රැකට්ස් අදර් එලිමන්ට්ස් ඉන්ටු ඇන් එක්ස්ට්‍රින්සික් සෝරි ඉන්ටු ඇන් ඉන්ට්‍රින්සික් සෙමිකන්ඩක්ටර් ඉන්ටු ඇන් ඉන්ට්‍රින්සික් සෙමිකන්ඩක්ටර් ඉන්ටු ඇන් ඉන්ට්‍රින්සික් සෙමිකන්ඩක්ටර් are called extrinsic semiconductors are called extrinsic semiconductors hari kathawa mehemai giye harida
semiconductors in which the charge carriers within brackets free electrons comma holes are increased by doping within brackets mixing impurities within brackets other elements into an intrinsic semiconductor are called extrinsic semiconductor. Extrinsic semiconductor එකක් කියන්නේ intrinsic semiconductor එකක් අරගෙන ඒකට මොනවහරි වෙනත් ජාතික elements mix කරලා අපි අර intrinsic semiconductor එකේ තිබිච්ච number of free electrons වි number of holes වලයි amount එක වැඩි කරගන්නවා නම් අපි කියනවා ඒකට extrinsic semiconductor එකක් කියලා. ඒකට ඔයාලා තේරුම් ගන්න තියෙන කතන්දරේ තමයි ආයේ extrinsic semiconductor එකක් කියන්නේ එක්ක number of holes intrinsic semiconductor එකකට වඩා වැඩි. එහෙම නැත්නම් number of free electrons intrinsic semiconductor එකකට වඩා වැඩි. intrinsic semiconductor එකක් ගත්තහමත් number of holes and number of free electrons ප්‍රමාණයක් තියෙනවා. ඒකෙන්නේ ආ electricity conduct කියන්නේ number of free electrons තියෙන ප්‍රමාණයට number of holes තියෙන ප්‍රමාණයට relatively තමයි යාගේ conduction එක. when you have more number of free electrons and holes in the, within the silicon lattice intrinsic semiconductor එකේ තියෙන number of holes and free electrons ගන්න වැඩි නම් conductivity එක වැඩි. intrinsic semiconductor එකේ තියෙන number of holes and free electrons ගන්න අඩුයි නම් semiconductor sorry electricity conductivity ක අඩුයි. දැන් එතකොට අපි extrinsic semiconductors හදන්නේ අර intrinsic semiconductor එක අරගෙන ඕකට මොනවා හරි impurity එකක් දාලා තවත් ඕකේ තියෙන number of holes ගන්න වැඩි කරගන්නවා. එහෙම නැත්නම් තවත් ඕකේ number of තියෙන free electrons ගන්න වැඩි කරගන්නවා. එතකොට obviously intrinsic semiconductor එකකට වඩා extrinsic semiconductor එකක electrical conductivity එක වැඩි. ඇයි ඒ charge carriers වැඩි, holes හරි free electrons හරි වැඩිනේ. ඉතින් ඒ හින්දා extrinsic semiconductor එකක් ගත්තහම එයාගේ electrical conductivity එක obviously intrinsic semiconductor එකකට වඩා වැඩි. මතක තියාගන්න ඕන extrinsic semiconductors කියනවා naturally exist වෙන්නේ අපි හදාගන්නේ by using intrinsic semiconductors. අපි ලියගම් point එකක් මෙන්න මෙහෙම. ලියගන්න මෙන්න මෙහෙම. extrinsic semiconductors do not naturally exist but man-made. extrinsic semiconductors do not naturally exist but man-made. අපි හදන්නේ by using intrinsic semiconductors extrinsic semiconductors do not naturally exist but man made by using intrinsic semiconductors right api yang issarahata ilanga point ekak liya ganna when forming extrinsic semiconductors when forming extrinsic semiconductors comma ekak danna intrinsic semiconductors are doped with when forming extrinsic semiconductors comma ekak dala intrinsic semiconductors are doped with ekeni mixed with ekeni doped with kiyanne mixed doped with can mixed impurities oh in the mixed with elements okata bracket ekak dala liyanne impurities kiyala mixed with elements within brackets impurities mixed with elements within brackets impurities from
from the group 3 and group 5. එතකොට intrinsic semiconductor එකකට group 3 elements දාලා හරි group 5 elements දාලා හරි තමයි intrinsic semiconductor එකක් extrinsic semiconductor එකකට convert කරගන්නේ. ඉසුරිකා ඉසුරි තේරුණාද මේ කතන්දරේ? කැටි මේක clearද? ඔව් සර්. දිලිනිති clearද? ඔව් සර්. මිකේල හරිද? හරි සර්. හරි. පමිතු? නිදාන්? හරි සර්. සේවන් හරිද? හරි සර්. හරි. රයිට්. ජෛන හරිද? තිසෙන් හරිද? තිනාර හරිද? හරි සර්. හරි සර්. රයිට්. හරි. යන් අපි ඉස්සරහට. ඊළඟට ඊළඟ පොයින්ට් එකක් කියන්න. There are two types of extrinsic semiconductors. Hard. Number one. N-type. semiconductors කියලා කියන්නේ n type semiconductors මේ ඔක්කොම extrinsic semiconductors n type semiconductors මේවට අපි කියනවා negative type semiconductors negative type semiconductors මේක හදන්නේ intrinsic semiconductor එකක් අරගෙන by doping elements from the fifth group group 5 elements mix karala thamai intrinsic semiconductor ekakata api hadanne n type extrinsic semiconductor ekak etakota type 2 ekak P-type semiconductors. P-type semiconductors. අපි මේවට කියනවා positive type semiconductors කියලා. Positive type semiconductors කියලා කියනවා. මේව හදන්නේ by doping elements from third group right sorry by doping elements from third group daga etakota me semiconductors varga deka tiyena intrinsic extrinsic kiyala intrinsic kiyanne naturally existing wena exist wena semiconductors extrinsic kiyanne natural exist wena intrinsic semiconductors modify kala api hada ganna semiconductors ඊට පස්සේ extrinsic semiconductors උත් වර්ග දෙකක් තියෙනවා n type semiconductors ඒ කියන්නේ n type extrinsic semiconductors එහෙමත් නැත්නම් ඊට පස්සේ p type extrinsic semiconductors කියලා හරිනේ right දාගන්න ඔය දෙක හරිනේ මේක තාම ලේන කටියට උස්සන් හරි ළමයි පොඩි නෝටිස් එකක් තියෙනවා ළමයි මේව චිත්‍ර විදිහට අඳින්න දෙපා ටක් ටක් කරලා ලියා ගන්න
හරිද මේ ළමයි පොඩි නෝටිස් එකක් තියෙනවා මේ එක ඕගොල්ලන්ට මෙතනම කියන්න ඕන මේ පුතේ දැන් ඕගොල්ලොන්ගේ කවුරු හරි ඉන්නවනේ දැන් මට නිකන් මෙතන පේනවා සමහර කට්ටිය ඉන්නවා මේ ෆිසිකල් ක්ලාස් පටන් ගත්තත් ඔන්ලයින් එන සෙට් එකක් මේකෙත් ඉන්නවා මං හිතන්නේ පුතේ එහෙම වුණොත් මට ඔයා කතා කරන්න ඕනේ ඊතනක මට දැන් පේනවා සමහර දුර ඉඳලා සෙට් කළා ඉන්න කට්ටිය ඉන්නවා අපිත් එක මේ ක්ලාස් එකේ මේක ඇත්තටම ෆිසිකල් ක්ලාස් ටයිම් ටේබල් ටයිම් එකක් ටයිම් ස්ලොට් එකක් ඒක ෆිසිකල් ක්ලාස් කරන්න චාන්ස් එක තිබෙන ඇති වෙන තමයි ඔන්ලයින් වලට කියන්නේ එහෙනම් ෆිසිකල් වුණාම ක්ලාසස් පටන් ගත්තාම මේක ෆිසිකල් ස්ලොට් එකක් ඈ හොඳට මතක තියාගන්න සෙනසුරාදා ඉවිනින් ක්ලාස් එක සහ මන්ඩේ ඉවිනින් ක්ලාස් එක ෆිසිකල් ටයිම් ස්ලොට් දෙකක් හරිද එතකොට මේ දෙක ෆිසිකල් වෙනවා මේ ක්ලාස් පටන් ගත්තාම ෆිසිකල් තමයි මේ දෙක කන්ටිනියු වෙන්නේ ඒකේ ඔන්ලයින් එකක් යන්නේ නැහැ මේකේ දැන් ඔයාලට ඔන්ලයින් ක්ලාස් එකක් තියෙනවා අපේ කොහොමත් ඕ ලෙවල් වලට වෙනකන් යන ඔන්ලයින් පේපර් ක්ලාස් එකකුත් තියෙනවා ඔන්ලයින් ටියර් ක්ලාස් එකකුත් තියෙනවා ඔන්ලයින් පේපර් ක්ලාස් එක කොහොමද දැන් අර සැටර්ඩේ මෝර්නින් පේපර් ක්ලාස් එකක් කන්ටිනියු වෙන්නේ නැහැ මොකද ඒක මම දාලා තිබ්බේ ඔල්ටර්නේටිව් එකක් විදිහට ඔයගලගේ ඔන්ලයින් ඔන්ලයින් පේපර් ක්ලාස් එකක් තියෙන්නේ ඉරිදා රෑ 9:11 හරිද තපර දෙන්න හරිනේ මේ එතකොට මේ ඕගොල්ලොන්ට ඕ ලෙවල් වෙනකන් කන්ටිනියු වෙන පේපර් ක්ලාස් එකක් තියෙනවා ඒක තියෙන්නේ ඉරිදරය 9:11 මාර ඒක නැති වෙන එක දිගටම තියෙනවා සහ ඕගොල්ලොන්ගේ Thursday night ක්ලාස් එක කොහොමත් කන්ටිනියු වෙනවා Thursday night ක්ලාස් එක රිවිෂන් ක්ලාස් එක සහ MCQ ඩිස්කස් කරන ක්ලාස් එක ඒකේ විදිහම කන්ටිනියු වෙනවා ඒක ඩිස්කන්ටිනියු වෙන්නේ නැහැ ඒක ඔන්ලයින් තියෙන්නේ ෆිසිකල් නෙමෙයි ඒක තියෙන්නේ හරිද ඊට පස්සේ දැන් ඕගොල්ලෝ කවුරු හරි තියරි ක්ලාස් එන්නේ නැතුව මේ කියන්නේ ෆිසිකල් තියරි විසිට කරන්නේ නැහැ ඔන්ලයින් එන්නේ හේතු ගොඩක් තියෙන පුළුවන් තියරි ක්ලාස් එන්න බයයි ෆිසිකලි එහෙමත් නැත්නම් අපි දුර ඉන්නේ පොතේ ඕගොල්ලෝගේ තියරි ක්ලාස් එක තියෙන්නේ බදා ආදරය 9:11 මාර ඒ කියන්නේ මං කියන්නේ ඔන්ලයින් ජොයින් වෙන නම් බලාපොරොත්තු වෙන දිගටම තියෙන්නේ බදා ආදරය 9:11 මාර හැබැයි කතන්දරේ ඔයාට එහෙම ප්ලෑන් එකක් තියෙනවා නම් දැන් අපි ලබන සැරේ ඉඳලා ෆිසිකල් ක්ලාසස් තියෙන හින්දා ඔයා මට පොඩ්ඩක් ඉන්ෆෝම් මට කෝල් කරන්න මෙසේජ් නෙමෙයි කෝල් කරන්න කෝල් කරලා මට කියන්න සර් මම මේ ඉන්නේ දුර ඒ හින්දා මම මේ ස්ලොට් එකේ හිටියට මට ෆිසිකලි විසිට් කරන්න බෑ නැත්නම් මට මේ හේතුව නිසා ෆිසිකලි විසිට් කරන්න බෑ මට ඔන්ලයින් ක්ලාස් එකක් ඕනේ කියලා එතකොට මම දැන් ඔයා ආවින්ස් දෙ ක්ලාස් එක තියෙනවා කියලා කීප එක විතරක් නෙමෙයි කතන්දරේ මොකද අපි වෙන්ස් දෙ ක්ලාස් එක ඒගොල්ල කොහොමත් ඔන්ලයින් ඉන්න හින්දා අපිට ෆිසිකලි අහුවෙන්නේ නැති සෙට් එකක් ඉන්න හින්දා දුර ඉන්න කට්ටියක් ඉන්න හින්දා දඹුල් යනම් මනම් එහෙම දුර කට්ටියක් ඉන්න ඕගොල්ලන්ට වඩා ඒ ක්ලාස් එක ඉස්සරහින් ඉන්නේ හරිද එතකොට ඕගොල්ලන්ට වඩා දවස් දෙකක් විතර ඉස්සරහින් ඉන්නේ ඒගොල්ලෝ ඉතින් එතකොට දැන් ඔයා ලබන සතියේ මම මේකේ ෆිසිකල් එක පටන් ගන්නවා කියලා මේක නවත්තලා ඒකට ජොයින් වුණොත් ඔයාට නැදක් නැති වෙනවා ඒ හින්දා මට කෝල් කරන්න ඊට පස්සේ මම ඔයා ඉන්න ක්ලාස් එකේ අන්තිමට කරලා තියෙන්නේ කොහෙද කියලා බලලා ඔයා දැන් දැන් ඔයාට දැන් හිතන්නකෝ ඔයා ලබන සතියේ ඉඳලා ෆිසිකල් කන්ටිනියු කරන්නේ නැත්නම් ඔයා ලබන සතියේ ක්ලාස් එකකටත් ජොයින් වෙන්න ඕන වෙන්ස්ඩේ නැත්නම් ඔයාට තවත් ක්ලාස් එකක් පයින්නවා ඉස්සරහට. ඒතර ක්ලාස් 3ක් ඔයාට 3ක් 4ක් විතර ඒගොල්ලෝ ඉස්සරහට යනවා ඔයගලන්ට වඩා. මොකද මේ ඒ හින්දා ප්ලීස් මේ මට කතා කරන්න. හරිද? කතා කරලා මට විස්තරේ කියන්න. එතකොට මම ඔයා දැනට ලියලා තියෙන දැනට ඉවර කරගෙන තියෙන සිලබස් එකේ කන්ටෙන්ට් එක බලලා ඔයා වෙන්ස් දෙකට ජොයින් වෙන්න ඕන කොහොමද ඒවල රෙකෝඩින්ග්ස් ටික බලා ගන්න ඕන කොහොමද ලින්ක්ස් ටික ඔයාට ප්‍රොවයිඩ් කරන්න හරිද අන්තිම මොහොතේ ඉඳලා සර් මං අදරයි ඉඳලා වෙන්ස් දෙකලා ක්ලාස් දෙන්න වෙන්නේ මට ෆිසිකල් ක්ලාස් දෙන්න වෙන්නේ නැහැ මොකද කරන්න කියලා අහන්න එපා එතකොට ඉතින් ඔයාට එදාට වෙන්ස් දෙක කරන දේ මෙලෝ දෙයක් තේරෙන්නේ නැහැ මොකද ඔයා මිස් කරගෙන දෙන හින්දා කැලේ ටික එහෙනම් ප්ලීස් මට කියන්න මේ කලින් කියන්න කලින් කිව්වට පස්සේ මම ගාන්ට් එක arrange කරලා දෙන්නම් මතක තියාගන්න හොඳටම මේ එතකොට අපේ ෆිසිකල් ක්ලාසස් පටන් ගත්තාම ආ දන්නවා සාමාන්‍ය විදිහට තියරි ක්ලාස් එකට පස්සේ පේපර් ක්ලාස් එක තියෙනවා. එතකොට ඔගොල්ලෝ පහ මාරට අපම 9 මාරට තමයි යන්නේ. හරිද සාමාන්‍ය විදිහ. එතකොට ඒ ෆිසිකල් ක්ලාස් වල කරන පේපර්ස් තමයි ගොඩක් වෙලාවට Sunday night කරන්නේ. හරිද ඒ ෆිසිකල් ක්ලාසස් දෙකේ කරන පේපර් එක තමයි ඩිස්කස් කරන්නේ Sunday night.
මෙහෙම වෙන්න පුළුවන් සමහර වෙලාවලට ඕගොල්ලන් තියරි ක්ලාස් ආපුවම මම සමහරලාට සමහර තියරි ක්ලාස් එකේ පැය 4ම පේපර් ක්ලාස් එකේ ටයිම් එකත් එක දවසක් දෙකක් විතර තියරි කරන්න පුළුවන්. හරිද? එතකොට ඒ සතියේ පේපර් එක කොහොමද ඩිස්කස් වෙන්නේ ඉඳරය 9 මාර 11 මාර. චුට්ටක් වෙඩි කොල්වේ තියාගන්න. මේ සෙටප් එක කොල්වේ තියාගන්න ටිකක් කල්පනාවෙන් ඉන්න. මේ එහෙම වෙන්න පුළුවන්. හරිද? ඒ හින්දා චුට්ටක් කල්පනාවෙන් ඉන්න. දැන් චූටි පොඩි වෙනසක් තියෙනවා. ඇත්තටම ක්ලාසස් තුන පැරලල් නැහැ. මේ ඒක අර එක එක පන්ති අහපු ප්‍රශ්න වලට සහ එක්ස්ප්ලেইন කරන්න ගත්ත ටයිම් එකත් එක්ක ක්ලාසස් තුන ඇත්තටම පැරලල් නැහැ. ඕගොල්ලෝ ඉන්න එක තැනක මන්ඩේ ක්ලාස් එක ඉන්නේ ඕගලන්ටත් වඩා චුට්ටක් පිටිපස්සට ඔන්ලයින් ක්ලාස් එක ඉන්නේ ඕගලන්ට වඩා ටිකක් ඉස්සරහින්. ටිකක් කියන්නේ සෑහෙන ඉස්සරහින් ක්ලාසස් ඇත්තටම දැන් තුනක් විතර ඉස්සරහින් ඉන්නේ. හතරක් විතර වෙනවා ලබන සතියත් එක්ක. ඉතින් එතකොට ඒගොල්ලෝ ඉලෙක්ට්‍රොනිකස් වල එජ් එකේ ඉන්නේ. මේ අන්තිම ක්වාටර් එකේ වගේ ඉන්නේ. ඉතින් ඒ හින්දා මේ ඔයාට හිතුමතේට ක්ලාස් වෙනස් කරන්න බැහැ. ඒකට පොඩ්ඩක් සෙටප් එකක් තියෙන්න ඕන. මාව දැනුවත් වෙන්න ඕන සහ මම ඔයාව ගයිඩ් කරන්න මොකද කරන්න කියලා. ඒ හින්දා චුට්ටක් මට ඉන්ෆෝම් කරන්න ඔයා මේ ක්ලාස් එකේ ඉඳලා ෆිසිකල් එනවද නැත්නම් ඔන්ලයින් එන්න බලාපොරොත්තු වෙනවද කියලා. කැටි ඩිෂාන් මේ ඔය සෙට් එක මට පේනවා මට චුට්ටක් මොකද වෙන්නේ කියලා හරියට කියන්න. රයිට්. හරි. එහෙනම් ඊට පස්සේ අපි ලියාගමු. සෝරි. ත්‍රිං හැපතර ලියාගන්න මේ n type semiconductor කියලා හෙඩින් එක. හරිද? n type semiconductor. රයිට්. ලියාගන්න ඕනේ මෙහෙම. Semiconductor made by doping element from the fifth group. A semiconductor made by doping elements from the third group into an intrinsic semiconductor. A semiconductor made by doping elements from the fifth group into an intrinsic semiconductor is called and n-type endonyme is called an n-type. මේ n එකට දාන්නේ n එක නිසා an n-type extrinsic semiconductor. Intrinsic semiconductor එකකට group 5 elements mix කරලා හදාගන්න extrinsic semiconductor එකට තමයි කියන්නේ n type semiconductor එකක් කියලා. හරිනේ? එහෙනම් a semiconductor made by doping elements from the fifth group into an intrinsic semiconductor is called an n type extrinsic semiconductor. හරිනේ? ඊළඟට ලියාගන්න ඊළඟ පොයින්ට් එක elements like arsenic අපි ඔක AS කියලා දානවා elements like arsenic AS phosphorus P antimony elements like arsenic phosphorus and antimony elements like arsenic phosphorus and antimony from the fifth group can be doped with an intrinsic semiconductor to form n-type semiconductors. Elements like arsenic, phosphorus, and antimony can be doped with an intrinsic semiconductor. An intrinsic semiconductor to form
an n-type semiconductor. ඔන්න දැන් කතාන්දරේ බලන්න. බොහොම කල්පනාමින් බලන්න. මම ඔයාලට කියලා තිබ්බා කලින් අපි ඉගෙන ගත්ත ඒවා මාරම ඉම්පෝටන්ට් මේ ඉස්සරහ දේවල් කතා කරන්න කියලා ඈ. ඉතින් එතකොට මේ කලින් දේවල් බලලා නැත්තම් මට කියන්න තියෙන්නේ දෙයියන්ගේ පිළිතුර තමයි යා. ළමයි මේවා තේරෙන්නේ නැහැ කලින් ඒවා බලන්න නැත්තම්. හරිද මේ පොඩ්ඩක් ඕගොල්ලෝ හම්බුනහම බලන්න ඕන ඕගොල්ලෝ කොහොමද පාඩම් කරලා තියෙන්නේ මොනවාද කරලා තියෙන්නේ කියලා මම දන්නවා සෑහෙන කට්ටියක් කියලා. මාර ලල්ලෙක ඉඳලා තියෙන්නේ. අයිස් එහෙම පෙට්ටි ගණන් ගහලා තියෙන්නේ ඕගොල්ලෝ. මේගොල්ලෝ මේ දවස්වල. හරිද? මේ මං අඳින්නේ සිලිකන් ලැටිස් එක. හරිද? එතකොට මෙයා ඉන්ට්‍රින්සික් සෙමිකන්ඩක්ටර් එකක්. අපි දන්නවනේ කතන්දරේ. හරිද? මෙයා ඉන්ට්‍රින්සික් සෙමිකන්ඩක්ටර් එකක්. මම ලියන්නම් මෙයා ඉන්ට්‍රින්සික් සෙමිකන්ඩක්ටර් එකක් කියලා. හරිද? මේ එතකොට අපි මෙයාට තමයි මාව ඇහෙන්නේ නැද්ද? තමයි මාව ඇහෙන්නේ නැද්ද? ඇහෙනවා සර්. ඇහෙනවනේ. හරි. රයිට් මෙයාව තමයි අපි ඩෝප් කරන්න යන්නේ ෆිෆ්ත් ගෲප් එලිමන්ට් එකකින්. මෙයා ඉන්ට්‍රින්සික් සෙමිකන්ඩක්ටර් එකක්. හරිද? ඉන්ට්‍රින්සික් සෙමිකන්ඩක්ටර් එකක්. එතකොට ඔයා දන්නවා මෙයා එක්සිස්ට් වෙන විදිය. මොකක්ද අමුතු විදිය? අමුතු විදියක් නැහනේ. මෙයා කොහෙද? මෙයා එයාගේ neighboring silicon atoms එක්ක valence electrons හැම එකක්ම covalently bond කරගෙන තමයි ඉන්නේ. stable electronic configuration එකක් reach කරන්න එයා කරන වැඩේ ඔය. හරිද? මෙහෙමනේ ඉන්නේ. right. හැම silicon atom එකේම තියෙන මේ valence electrons neighboring silicon atoms වල තියෙන valence electrons එක covalently bond වෙලා ඉන්නේ. හරිද? ඔහොම තමයි කතන්දරේ. ඉතින් එතකොට හරි. මේක තමයි silicon lattice එක. දැන් පුතා මම යන්නේ මෙයාව මේ ඩෝප් කරන්න fifth group element එකක් එක්ක. මම මේක මෙහෙම copy කරලා මෙයා ඩෝප් කරන විදිය පෙන්වන්න. හරිද? මට පොඩ්ඩක් පේන්න ලොකුට දාන්න. හරි. ඔන්න දැන් පුතා මම මෙහෙම වැඩක් කරන්නේ. හරිද? මම මෙතන දාන්න ඩෝපින් විත් ෆිෆ්ත් ගෲප් එලිමන්ට් කියලා. ඉදි නෑ. කාගේ හරි මයික් එකක් ඕන්. කවුද පාඩම් කරන ගමන් නිදින ළමයා? තාත්තා ඇවිල්ලා අහනවා නේද නිදිද කියලා? ඩෝපින් මම දැන් ෆිෆ්ත් ගෲප් එලිමන්ට් එකේ මෙයාව ඩෝප් කරන්න යන්නේ. හරිද? doping with phosphorus හරිද? phosphorus කින් ඩෝප් කරන්න යන්නේ. හරිද? මෙහෙමයි කතන්දරේ. දැන් එතකොට මම මේ silicon lattice එකට phosphorus atom එකක් දානවා. ඔච්චරයි මම කරන්නේ. හරිද? එකක් නෙමෙයි දාන්නේ. ඩෝප් කරද්දී ওই ගොඩක් atoms දානවා. හැබැයි මම මෙතන වට පින්නන්න ඕනේ හින්දා එක phosphorus atom එකක් දාලා පෙන්නනවා. ඉතින් ඔයාට මතකයි phosphorus කියන්නේ fifth group element එකක්. එහෙනම් phosphorus ගාව free sorry valence electrons පහක් තියෙනවා. phosphorus කියන්නේ fifth group element එකක්. එහෙනම් phosphorus ගාව valence electrons පහක් තියෙනවා. valence electrons පහක් තියෙනවා කියලා කියන්නේ හරි
valence electrons පහක් තියෙනවා කියලා කියන්නේ එයාට මේ එයාගේ වටේට bonds පහක් හදා ගන්න පුළුවන් chance එක තියෙනවා. මම මේක මකලා හදෙන්නම් ඈ. Right. කොණ්ඩක මාරු වැඩි. මෙන්න silicon. මෙන්න මෙතන තිබ්බ silicon. මෙන්න මෙතන තිබ්බ silicon ගේ valence electron එක. හරිද? හරි. දැන් මම මෙතෙන්ට දානවයි කියලා කියන්නේ phosphorus atom එකක්. හරිද? ඔන්න මන් දානවා phosphorus atom එකක්. අපිට පේන පෑන කියලා ඔන්න phosphorus ඈ. ඔන්න මන් දැම්ම phosphorus atom එකක්. පුතේ phosphorus atom එකේ ගාව free electrons නෙමෙයි sorry valence electrons තියෙනවා පහක්. හරිද? phosphorus ගාව valence electrons පහක් තියෙනවා. මෙන්න phosphorus ගේ එක valence electron එකක්. මෙන්න phosphorus ගේ තවත් valence electron එකක්. මෙන්න phosphorus ගේ තවත් valence electron එකක්. මෙන්න phosphorus ගේ තවත් valence electron එකක්. දැන් valence electrons හතරක් මම පෙන්වුවා phosphorus ගේ. මෙන්න phosphorus ගේ fifth valence electron එක. දැන් මොකද කරන්නේ? කලින් වගේම තමයි. phosphorus කියන්නේ electronically configuration electronic configuration wise stable atom එකක් නෙමෙයි. ඉතින් phosphorus උත් එයාගේ valence electrons neighboring silicon atoms වල valence electrons එක share කරගනි. covalently bond කරගනි. bond කරගනි ඊට පස්සේ බලමු මොකද වෙන්නේ කියලා. right. මෙන්න phosphorus ගේ එක electron එකක් neighboring silicon atom එකත් එක්ක share කරගත්තා. මෙන්න phosphorus ගේ තවත් valence electron එකක් neighboring silicon atom එකත් එක්ක share කරගත්තා. මෙන්න තවත් එකක් එහෙම කරගත්තා. මෙන්න තවත් එකක් එහෙම කරගත්තා. ඒ කියන්නේ phosphorus ගේ valence electrons පහෙන් valence electrons හතරක්ම neighboring silicon atoms එක covalently bond කරගත්තා. හරි. හැබැයි phosphorus ගේ fifth electron එකට phosphorus ගේ fifth electron එකට covalently bond වෙන්න කිසිම silicon atom එකක valence electron එකක් ඉතුරු වෙලා නැහැ. දැන් ඔයාට පේනවද? මම silicon lattice එකට phosphorus දැම්මට පස්සේ phosphorus atom එක තියෙන තැන phosphorus ගේ valence electrons හතරක් neighboring silicon atoms හතරක valence electrons හතරක් එක්ක covalently bond වෙලා තියෙනවා. හැබැයි phosphorus ගේ fifth valence electron එකට covalently bond වෙන්න කිසිම free electron එකක් මේ lattice එකේ නැහැ. එහෙනම් මෙයා unbonded විදිහට unbonded විදිහට මේ lattice එකේ ඉතුරු වෙනවා. එතකොට ඔයාට දැන් පේනවා මේ lattice එකේ free electron එකක් තියෙනවා. මොකද free electron එක ඔය phosphorus ගේ unbonded electron එක lattice එකේ ඉන්න කියලා ඔයාට පේනවා. කාත් එක්කවත් bond වෙලා නැහැ කියලා ඔයාට පේනවා. හරිද? එතකොට ඔය phosphorus ගේ valence electron එක ඇත්තනම දැන් වැඩ කරන්නේ fifth valence electron එක දැන් වැඩ කරන්නේ free electron එකක් විදිහට. එහෙනම් මට මෙතන ලියන්න ඕන ඔයා මේක free electron එකක්. හරිද? මේක free electron එකක්. ඔයා මේක මට ලියලා දෙන්න. මම මට ලොකු ඉඩක් නැහැ මේක එහෙම ඉන්ඩිකේට් කරන්න. මම මෙතනින් දාන්න. මෙයා free electron එකක්. හරිද? මෙයා free electron එකක්. හරිද? මේ කන්ඩිෂන් එක after doping. After doping. ඩෝප් කරාට පස්සේ කන්ඩිෂන් එක. දැන් ඔයා දැක්ක කතන්දරය තමයි මේ silicon lattice එක naturally ගන්නකොට තිබුණේ නැහැ free electrons වත් holes වත්. හැබැයි ඉතින් bond එකක් හැදෙනොත් free electrons sui holes sui එනවා. ඒක ඇත්ත. හැබැයි මේකෙදි මම silicon lattice එක අරගෙන එයාට phosphorus ඩෝප් කරපු ගමන් phosphorus එක තියෙන තැන කිසිම bond එකක් lattice එකේ කැඩිලා තිබෙන්නේ නැතත් free electron එකක් තියෙනවා. හේතුව phosphorus ගාව valence electrons පහක් තිබ්බා. valence electrons පහම bond කරගන්න valence silicon වල valence electrons lattice එකේ නැහැ. එහෙනම් phosphorus වල fifth electron එක unbondedly ඉතුරු වෙනවා lattice එකේ as a free electron. ඒ කියන්නේ මේ lattice එක කිසිම bond එකක් කැඩලා නැතුවත් මේ මොහොතේ electricity conduct කරන්න පුළුවන්. ඇයි free electron එකක් තියෙනවනේ. පමිතු ඊළඟට මම ඔයාගෙන් අහන්නේ මේකට මම heat එක එහෙම supply කරලා මේකේ bond එකක් මං කඩා ගත්තොත් heat එක supply කරලා පමිතු මම මේකේ bond එකක් කඩා ගන්නවා. right? heat එක supply කරලා bond එකක් කඩා ගන්නවා. හරිද? මෙන්න මෙතන තියෙන bond එක කඩා ගන්නවා. bond එක කඩා ගත්ත කියන්නේ පමිතු දැන් මෙතන electron එකක් නැහැ නේ. මෙතන තියෙනවා දැන් hole එකක්.
කෝදෙන් එතන තිබිච්ච ඉලෙක්ට්‍රෝන එක බොන්ඩ් එක කඩාගෙන ලැටිස් එකට පැනලා හරි පම්මිතු මට කියන්න දැන් මේ ලැටිස් එකේ ෆ්‍රී ඉලෙක්ට්‍රෝන්ස් කීයද හෝල්ස් කීයද පම්මිතු පටස් ගාලා මයික් එක ඔන් කරලා කියන්න ෆ්‍රී ඉලෙක්ට්‍රෝන්ස් කීයද හෝල්ස් කීයද පමිතු ෆ්‍රී ඉලෙක්ට්‍රෝන්ස් දෙකයි ෆ්‍රී ඉලෙක්ට්‍රෝන්ස් දෙකයි කෝ ෆ්‍රී ඉලෙක්ට්‍රෝන්ස් දෙක මේ ෆොස්ෆරස් ගේ අන්බොන්ඩඩ් ෆ්‍රී ඉලෙක්ට්‍රෝන එක පළවෙනි ෆ්‍රී ඉලෙක්ට්‍රෝන එක හීට් එක නිසා බොන්ඩ් එකක් කඩාගෙන ලැටිස් එකට පැනපු ඉලෙක්ට්‍රෝන එක දෙවෙනි ෆ්‍රී ඉලෙක්ට්‍රෝන එක හරි ඔයා හරි හ්ම් හ්ම් හෝල්ස් එකයි හෝල්ස් එකයි එක හෝල් එකයි තියෙන්නේ මොකක්ද හෝල් එක මේ තියෙන හෝල් එක හීට් එක නිසා බොන්ඩ් එක කඩාගත්ත හෝල් බොන්ඩ් එක කඩාගත්තට පස්සේ ෆ්‍රී ඉලෙක්ට්‍රෝන එකක් විදිහට පැනනහම ඉලෙක්ට්‍රෝන එකක් ඒ ඉලෙක්ට්‍රෝන එක තිබිච්ච තැන තියෙන හෝල් එක පම්මිතු මට කියන්න එතකොට මේකේ මේ ලැටිස් එකේ පොසිටිව් චාර්ජස් කීයක් තියෙනවද කියන්නේ හෝල්ස් හෝල්ස් ගානයි ඒවා කියවනේ පොසිටිව් චාර්ජස් 1යි නෙගටිව් චාර්ජස් 2යි රෙහානි ඔයාට මතකද මේ වගේ ලැටිස් එකක් ඉන්ට්‍රින්සික් සෙමිකන්ඩක්ටර් එකක් එක බොන්ඩ් එකක් කඩාගත්තොත් මේ ඉන්ට්‍රින්සික් සෙමිකන්ඩක්ටර් එක බොන්ඩ් එකක් කඩාගත්තොත් එයාගේ ෆ්‍රී ඉලෙක්ට්‍රෝන එක මෙතනට පයින්නවා ඉලෙක්ට්‍රෝන එක තිබිච්ච තැන මෙන්න මෙහෙම හෝල් එකක් හැදෙනවා දැන් මෙයාට පුළුවන් ඉලෙක්ට්‍රිසිටි කන්ඩක්ට් කරන්න මේ ලැටිස් එකට පුළුවන් ඉලෙක්ට්‍රිසිටි කන්ඩක්ට් කරන්න මට රෙහානි කියන්නේ දැන් මෙයාගේ නම්බර් ඔෆ් හෝල්ස් කීයද නම්බර් ඔෆ් ෆ්‍රී ඉලෙක්ට්‍රෝන්ස් කීයද එක බොන්ඩ් එකයි කැඩුනේ number of free electrons කියද number of holes කියද electrons එකයි holes එකයි number of free electrons එකයි number of holes එකයි රේහානි කියන්නේ එතකොට මේ semi මේ semiconductor එක electrically මොන වගේද electrically neutral ද electrically positive charge ද electrically negative charge ද මොකක්ද වඩ කියන්න තියෙන්නේ neutral ඔනේ සිලිකන් ලැටිස් එක ඉලෙක්ට්‍රිකලි නියුට්‍රල් නේ. ඇයි ඒ? එයා ගාව තියෙන එක පොසිටිව් චාර්ජ් එකකුයි එක හෝල් එකක්. ඒ කියන්නේ සහ එක ෆ්‍රී ඉලෙක්ට්‍රෝන එකකුයි. එක හෝල් එකකුයි එක ෆ්‍රී ඉලෙක්ට්‍රෝන එකකුයි තියෙනවා කියලා කියන්නේ පොසිටිව් චාර්ජ් එකකුයි නෙගටිව් චාර්ජ් එකකුයි තියෙන. ඒතකොට පොසිටිව් එකයි නෙගටිව් එකයි එකට එක කැන්සල් වෙලා එතකොට ඉලෙක්ට්‍රිකලි නියුට්‍රල් මේ ලැටිස් එක. තිනාලි මට කියන්න තිනාලි මට කියන්න මෙයා කොහොමද? මෙයා ඉලෙක්ට්‍රිකලි නියුට්‍රල්ද ඉලෙක්ට්‍රිකලි පොසිටිව් චාර්ජ්ද නැත්නම් ඉලෙක්ට්‍රිකලි නෙගටිව් චාර්ජ්ද ඉලෙක්ට්‍රිකලි නෙගටිව් චාර්ජ් ඇයි තිනලි එහෙම කියන්නේ වාමට ෆ්‍රී ඉලෙක්ට්‍රෝන්ස් දෙකක් තියෙන නිසා ෆ්‍රී ඉලෙක්ට්‍රෝන්ස් දෙකක් තියෙනවා ඒ කියන්නේ නෙගටිව් චාර්ජස් දෙකක් තියෙනවා හරි එක පොසිටිව් චාර්ජ් එකක් තියෙනවා පොසිටිව් එක හෝල් එකක් තියෙනවා එක හෝල් එක පොසිටිව් චාර්ජ් එකක් තියෙනවා එහෙනම් net charge එක negative එකක් වගේ negative එකක් ඒ කියන්නේ මෙයා electrically negative type semiconductor. ඒ කියන්නේ මෙයාට electrical negativity එකක් තියෙනවා. අන්න ඒ නිසා තමයි මෙයාට කියන්නේ negative type semiconductor එකක් කියලා. එහෙමත් නැත්නම් n type semiconductor එකක් කියලා. කතන්දරේ තේරුණාද? negative type semiconductor එකක් කියන්නේ ඇයි කියලා තේරෙච්ච කට්ටිය අද මට අත උස්සන්න. මිකෙලා මට response එකක් දෙන්න පුතා වට තේරුණාද මේ කතන්දරේ? n type semiconductors ගැන තේරුණාද? තේරුණා සර්. Right. Okay. මේක අඳින්න එපා. නියමයි අහ කට්ටි හොඳයි. මේක අඳින්න එපා පුතේ මම මේකේ diagram එක ඔයාලගේ group එකට දාලා තියෙන්නේ. මේ මේක අඳින්න ඉඩ තියලා අපි ලියාගමු පොඩි part එකක් හරිද? මේක අඳින්න එපා අඳින්න මම diagram එක දාන්න group එකේ දැම්ම picture එක. ඔයා එක බලලා හිමිට ඇඳ ගන්න. ආ ඉන්න අරක දාලා හරියන්නේ නැහැ. හරි. දැන් දාන්න. හරිනේ. එතකොට ඒක බලලා ඔයාට අඳ ගන්න පුළුවන්. දැන් මෙන්න මෙහෙම ලියන්න පොතේ. මෙන්න මෙහෙම ලියන්න පට පටස් ගාලා. Phosphorus is an element from the fifth group. Phosphorus is an element from the fifth group.
phosphorus is an element from the fifth group. Phosphorus is an element from the fifth group, which contains 5 valence electrons. Phosphorus is an element from the fifth group. Hari. Devindu Senuji. මම දැන් දැක්කේ ඔය දෙන drop වෙලා හිටියා කියලා. අපි මේක explain කර කර හිටියේ. ඊට පස්සේ මේක අඳින්න ඉඩ තිබ්බා. කියලා දැන් points ටික ලියන්න පටන් ගත්තා. හරිද? මේක explain කර කර හිටියට පස්සේ මේක අඳින්න ඉඩ තිබ්බා. මේකේ diagram එක මම දාලා තියෙන photo එකක් group එකට මේකේ ඉඩ තියලා අපි මේකට rule 10ක් විතර තියාගන්න. 10ක් විතර තියාගෙන යන්න මේ note එක ලියාගන්න. මෙන්න මෙහෙම ලියාගන්න. Phosphorus is an element from the fifth group. Phosphorus is an element from the fifth group, which contains 5 valence electrons. Phosphorus is an element from the fifth group, which contains 5 valence electrons. Phosphorus is an element from the fifth group, which contains 5 valence electrons. ඊළඟ point එක ලියාගන්න. When it is doped to the silicon lattice, when it is doped to the silicon lattice, 4 valence electrons of silicon, four valence electrons of phosphorus gets covalently bonded with 4 valence electrons of neighboring silicon atoms. 4 valence electrons of neighboring silicon atoms. And the fifth valence electron of phosphorus, remains unbonded, remains unbonded in the silicon lattice. Next point. This unbonded free electron remains in the lattice as a free electron. Next point. These free electrons are responsible for the electrical conductivity of a semiconductor. Next point. දැන් අපි කතා කරන්නේ bonds කැඩුණොත් වෙන කතාවයි. Naturally phenomena එක මේකයි. Temperature නිසා තවත් bonds කැඩුණොත් මොකද වෙන්නේ කියලා ඉලන කතා කරන්නේ. ඊළඟට ගන්න. If
temperature was increased, in the lattice by supplying heat, if temperature was increased, in the lattice by supplying heat, if the temperature was increased in the lattice by supplying heat, and if any bond, and if any covalent bond, and if any covalent bond between atoms break, and if any covalent bond between atoms break, another free electron will be added into the lattice. Another free electron will be added into the lattice. Another free electron will be added into the lattice. While making a hole too, free electron එකක් පැන්නොත් bond එකක් අඩාගෙන hole එකකුත් හැදෙනවා. Free electron එකකුත් තවත් add වෙනවා. හරිනේ? ඒව අපි කතා කරලා තිනවා කලින් ඈ. ඒ effect එකම තමයි මෙතන යන්නේ. මම කිව්වා ආයි එකට diagram එකක් අඳින්න යන්නේ. මේක ඇදලා තවත් එකක් අඳින්න යන්නේ. තේරුමක් නැති හින්දා. හරිද? ඔළුව තියාගෙන අපි ඒක කතා කරා. Bond එකක් add නම් මොකද වෙන්නේ? Hole එකක් create වෙනවා සහ free electron එකක් add වෙනවා. හරිද? එතකොට ඒක මෙතනදිත් තුනොත් මොකද වෙන්නේ කියලා තමයි මම කියන්නේ. හරිද? While creating a hole 2, hole දෙකයි නෙමෙයි hole 2, hole එකකුත් කියන එක ඈ. T double O. Right. Hole 2. ඊළඟ point එක. And the number of free electrons in the lattice will be 2, numerical 2. And the number of free electrons in the lattice will be 2. And the number of free electrons in the lattice will be 2. And the number of holes in the lattice will be 1. Number of free electrons in the lattice will be 2. Number of holes in the lattice will be 1. नेगेटिव टू एक आके ना टू इलेक्ट्रॉन्स देखा आते नहीं इंदा पॉजिटिव वन ने आके ना वन होल देखा मैं सब मित्र ने लिया करना मैं बोल रहा था नेट चार्ज जगा हम बता गए मैं को ओड नहीं थी मेरे को बोलो दान ना माँ मटा सुअर नहीं बोल लूँगा हार दे नेगेटिव देखा कावे टू इलेक्ट्रॉन्स देखने सा वन पॉजिटिव का काय होल लगा ऐसा तो ओवरऑल नेट चार्ज जगह नेगेटिव वन हो को हम लिया गया ना इधर पास से लिया गया ना दिस एक्सप्लेन्स अ नेगेटिव टाइप सेमीकंडक्टर दिस एक्सप्लेन्स अ नेगेटिव टाइप सेमीकंडक्टर contains more free electrons than holes. Highlight කරගන්න. Negative type semiconductor එකක් නම් number of holes ගන්නට වඩා number of free electrons ගන්න වැඩි. Bonds තුනක් හැදුණොත් free electrons තුනක් එනවා. Holes තුනක් තියෙනවා. හැබැයි phosphorus atom එක තියෙන හින්දා phosphorus atom එකෙන් දෙන free electron එකක් තියෙනවා. එතකොට free electrons bonds තුනෙන් කැඩිච්ච තුනයි phosphorus එකයි free electrons හතරයි number of holes එකයි intrinsic semiconductors වල හොමනේ free electrons නෑ ඒකේ
free electrons add වෙන්නේ bond එකක් add වෙනවා bond එකක් add වෙනොත් free electron එකක් add වෙනවා ඒ වගේම hole එකක් create වෙනවා එතකොට bonds තුනක් add වෙනොත් free electrons තුනක් lattice එකේ තියෙනවා holes තුනක් තියෙනවා මේකේ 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 phosphorus තියෙන හින්දා කොහොමවත් originally free electron එකක් තියෙනවා හරිද phosphorus තියෙන හින්දා කොහොමවත් free electron එකක් තියෙනවා ඊට පස්සේ එක bond එකක් add වෙනොත් free electron එකක් add වෙනවා mean time hole එකක් create වෙනවා bonds දෙකක් add වෙනොත් free electrons දෙකක් add වෙනවා hole එකක් create වෙනවා එතකොට holes දෙකයි free electrons තුනයි හැම වෙලාවෙම negative type semiconductor එක number of holes වලට වඩා number of free electrons වැඩි හරිද දැන් අනිත් එක දැන් මේ මම ඊළඟට කියන්න ඕන මේ වගේ ලැටිස් එකකට අපි මේ silicon දඩාර ලොකු ලැටිස් එකක් අරන් phosphorus එක atom එකක් විතරයි නෙමෙයි දාන්නේ phosphorus තව ගොඩක් දානවා එතකොට phosphorus ගොඩක් දාන්න හැම phosphorus එකක් එක්කම free electron එකක් විතරයි එතකොට phosphorus atoms පහක් තිබ්බොත් ලැටිස් එකේ එක bond එකක්වත් ලැටිස් එකේ කැඩෙන්නේ නැතුව free electrons පහක් තියෙනවා මම හිතනවා තේරෙනවා ඇති කියලා ඒ කියන්නේ phosphorus atoms පහක් දැම්මොත් dope කරන්න silicon lattice එක dope කරන්න phosphorus atoms පහක් දැම්මොත් එකම එක silicon එක තියෙන bond එකක්වත් හැදෙන්නේ නැතුව free electrons පහක් lattice එකේ තියෙනවා. ඒ හැම phosphorus එකක් එක්කම 5th electron එක unbonded ly ඉතුරු වෙනවානේ lattice එකේ. ඉතින් ඒ හින්දා number of dope atoms වැඩි වෙන්න මේ ලැටිස් එකේ තියෙන ෆ්‍රී ඉලෙක්ට්‍රොන්ස් වැඩි වෙනවා. ඒක පොඩ්ඩක් ඔල්වේ තියාගන්න. සහ මේක නෙගටිව් ටයිප් සෙමිකන්ඩක්ටර් එකක් කියලා කියන්නේ හැමතිස්සෙම මේ ෆොස්ෆරස්, ඒ කියන්නේ ගෲප් 5 එලිමන්ට්ස් දාන හින්දා 5th ගෲප් එලිමන්ට්ස් දාන හින්දා 5th වැලන්ස් ඉලෙක්ට්‍රොන් ඔෆ් ද එලිමන්ට් රිමේන් අන්බොන්ඩඩ් එවරි ටයිම්. එතකොට මේ ලැටිස් එකේ බොන්ඩ් එකක් කැඩුනහම ෆ්‍රී ඉලෙක්ට්‍රොන් එකක් ඇඩ් වෙනවා. එතකොට අර 5th group elements තියෙන තැන් වලත් කොහොමද originally free electrons තිබ්බා එහෙනම් සාමාන්‍යයෙන් n type semiconductor එකක කොහොමත් number of free electrons ගන්න වැඩි කොහොමත් number of free electrons ගන්න වැඩි positively charged holes වලට වඩා හරිද right එහෙනම් ඒක ඔළුවේ තියාගෙන ඉන්න ඕනේ right ඊට පස්සේ අපි යන් ඊළඟ පාට් එකට ලියාගන්න මෙන්න මෙහෙම yes miss sir okay කලින් පොයින්ට් එක රිපීට් කරන්න. කී වෙනකද? කලින් එක. සර this explains a negative type semiconductor contains. Ah, this explains the negative type semiconductor. This explains the negative type semiconductor contains more free electrons. Contains more free electrons. Than the number of holes. Than the number of holes. හරි. ඊළඟ point එක. Therefore, an n-type. And නෙමෙයි. මේ n එක නිසා ලියන්නේ. Right? Therefore, an n-type. Semiconductor is electrically n-type semiconductor is electrically negative. That is why it is called a negative type semiconductor. That is why it is called a negative type semiconductor. That is why it is called a negative type semiconductor. Ilangli aganda. Electrons are negative charge carriers. Electrons are negative charge carriers. Electrons are negative charge carriers. Electrons ke ana negative charge carriers. Etakota me phosphorus mokadda me lattice ekata karanne? Oya negative charge carriers add karana eka. Phosphorus atom eka එකම බොන්ඩ් එකක්වත් ලැටිස් එකේ කැඩිලා තිබෙන්නේ නැත්නම් ෆොස්ෆරස් ඇටම් එකක් දැම්මම ෆ්‍රී ඉලෙක්ට්‍රොන් එකක් ලැටිස් එකට ඇඩ් වෙනවා.
තව ෆොස්ෆරස් එකක් ලැටිස් එක නෑ මේ චූටි ලැටිස් එකේ කැල්ලන්නේ පෙන්ලා දෙන්නේ ලැටිස් එක ලොකුයිනේ ඇටොමික් මෙච්චර චූටි ක්‍රිස්ටල් එකක් ගත්තත් එක මැග්නිෆයි කරපුවම මීට වඩා මිලියන්ස් ගානක් ඇටම්ස් තියෙනවා මේ පැටර්න් එක රිපීට් වෙනවා ගොඩක් ඉතින් ෆොස්ෆරස් එක ඇටම් එකක් දැම්මනම් ෆ්‍රී ඉලෙක්ට්‍රෝන නැතර ෆොස්ෆරස් ඇටම් දෙකක් දැම්මනම් ෆ්‍රී ඉලෙක්ට්‍රෝන්ස් දෙකක් වෙනවා ෆොස්ෆරස් ඇටම් තුනක් දැම්මොත් ෆ්‍රී ඉලෙක්ට්‍රෝන් තුනක් තියෙනවා කියන්නේ ද මෝ ද ෆොස්ෆරස් ආ ඩෝබ්ඩ් ද මෝ ද ෆ්‍රී ඉලෙක්ට්‍රෝන්ස් ඔකර් ඉන් ද ලැටිස් එතකොට මේ ෆොස්ෆරස් ඇටම්ස් කරන්නේ ලැටිස් එකට ෆ්‍රී ඉලෙක්ට්‍රෝන්ස් කියන චාර්ජ් කරියර්ස් ඇඩ් කරන එක. ඉතින් ඒ හින්දා අපි මේගොල්ලන්ට කියනවා ඉලෙක්ට්‍රෝන ඩෝනර්ස් කියලා. ඒ කියන්නේ ෆොස්ෆරස් එකක් දැම්ම ගමන් ඉලෙක්ට්‍රෝන එකක් ඩොනේට් වෙනවා ලැටිස් එකට. එහෙනම් ලියන්න මෙන්න මෙහෙම. ඉලෙක්ට්‍රෝන්ස් ආ නෙගටිව් චාර්ජ් කරියර්ස්. නෙක්ස්ට් පොයින්ට්. ඒ කියන්නේ ඒකට අපි පල්ලෙහෙන් ලියන රූල් එකක් අරින්න නැතුව ෆොස්ෆරස් ඇටම්ස් ඩෝප්ඩ් හියර් phosphorus atoms doped here donates sorry phosphorus atoms doped here donate free electrons to the silicon lattice phosphorus atoms don't doped here donate free electrons to the silicon lattice therefore these atoms and phosphorus atoms dope karpo atoms within brackets group 5 elements these atoms can live with group 5 elements are called donor atoms are called donor atoms hari within brackets liye and donors of electrons are called donor atoms within brackets donors of electrons hari ehenam oy kathawa ada otanin iwarai man otanin ehata meka geniyanna yanne neha me